සුබ දවසක් කියලා පිළිගන්නවා අදත් ඔයාලා හැමෝම ඩිජිටල් ඇකඩමි YouTube channel එකෙන් ගේන තවත් අලුත් වීඩියෝ එකක් එක්ක. ඉතින් මම මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ හච් විසින් මෙදා පාරක් ලබා දෙන හච් ෆ්‍රී ඩේටා දන්සල පිළිබඳවයි. ඉතින් ඔයාට මේ විදියට ෆ්‍රී ඩේටා ලබා ගන්න නම් ඔයා හච් ඇප් එක ඩවුන්ලෝඩ් කරගෙන ඉන්න ඕනේ. මං ඉතින් හච් ඇප් එක ඩවුන්ලෝඩ් කරගෙන තියෙන නිසා මේ විදියට ඕපන් කරගන්නවා. ඉතින් ඔයා තාමත් හච් ඇප් එක ඩවුන්ලෝඩ් කරගෙන නැති කෙනෙක් නම් මං මීට කලින් දාලා ඇති වීඩියෝ එකක්, ඒ වීඩියෝ එක බලලා ඔයාට හච් ඇප් එක ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. මං ඒ වීඩියෝ එකේ ලින්ක් එක පළවෙනි කමෙන්ට් එකේ දාලා තියන්නම්. ඒ වගේම ඔයා අපේ චැනල් එකේ ප්ලේලිස්ට් එකට ගිහින් මං හච් ෆ්‍රී ඩේටා ලබා ගන්න ගැන වීඩියෝ කිහිපයක් දාලා තියෙනවා. ඔයාට ඒ වීඩියෝ බලලා ෆ්‍රී ඩේටා ලබා ගන්න පුළුවන්. දැන් ඔයාට බලා ගන්න පුළුවන් මේ හච් එකේ පහළින් කාඩ් එකක් යනවා පෝලිම් නැති ලිමිට් නැති හච් ෆ්‍රී ඩේටා දන්සල කියලා. දැන් ඔයා එතන ටච් කරගන්න. මම මේ විදියට මෙතන ටච් කරගන්නවා. දැන් ඔයාට මේ වගේ මැසේජ් එකක් බලා ගන්න පුළුවන්. ඉතින් මේකේ තියෙන්නේ මෙවරත් හච් වෙසක් දන්සලෙන් නොමිලේ පැයක් පුරා භාවිතා කරන්න අන්ලිමිටඩ් ඩේටා, අන්ලිමිටඩ් කෝල් සහ අන්ලිමිටඩ් SMS කියලා. ඉතින් මේක වළංගු වෙන්නේ මැයි 12 හා 13 දෙදින පුරාවටම. ඉතින් ඔයාට මේක ලබා ගන්න පුළුවන් වෙන්නේ වෙසක් පෝය දවසේ හා ඊට පස්සේ දවසේ. ඉතින් ඔයා මැයි 12 13 දවස් දෙකේ මේ විදියට හච් ඇප් එකට ඇවිල්ලා මේ පහළම තියෙන ලොයල්ටි කියන ඔප්ෂන් එක ටච් කරගන්න. එතන ටච් කරගත්තට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් මේ විදියට ප්‍රමෝෂන් කියලා තැනක් තියෙනවා. ඉතින් මෙන්න මෙතනින් තමයි ගිය පාර වගේම මේ පාරත් ඔයාට ෆ්‍රී ඩේටා ලබා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඔයාට දැන් බලා ගන්න පුළුවන් දැන් මෙතන මොනවත් නෑ. ඉතින් ඔයා 12 13 යන දවස් දෙකේ මෙතෙන්ට ඇවිල්ලා බැලුවොත් ඔයාට මේක හරහා ෆ්‍රී ඩේටා ලබා ගන්න පුළුවන්. ඒ වගේම අනිවාර්යෙන් මේ වීඩියෝ එකට ලයික් එකක් දාන්නත් අමතක කරන්න එපා. ඉතින් ඔයා තාමත් හච් ඇප් එකෙන් වගේම හච් ක්ලික් ඇප් එකෙන් ෆ්‍රී ඩේටා ලබාගෙන නැත්තම් මම මේ දාන තම්බ්නේල් එකෙන් පෙන්වන වීඩියෝ බලලා ඔයාට ෆ්‍රී ඩේටා ලබා ගන්න පුළුවන්.